Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. Hello, ඉතින් අද පිළිගන්නවා මගේ channel එකට welcome කියලා ඔයාලා හැමෝම. ඉතින් අදත් මම ආවේ ලස්සන පාක් එකකට. ඉතින් මේ පාක් එක තියෙන්නේ කැට්ෆෝඩ් වල. පොඩ්ඩක් කැට්ෆෝඩ් වලින් පොඩ්ඩක් ඇතුළට යන්න ඕනේ සේල්ස්බරි හරිය. ඉතින් මේකේ එක මා ලස්සන පාක් එකක්. ඉතින් අපි පොඩ්ඩක් ගිහලා බලමු කොහොමද කියලා. ඉතින් මේ සාමාන්‍යයෙන් ලන්ඩන් වල තියෙන පාක් ඔක්කොම එක වගේ තමයි. නමුත් සමහර පාක් තියෙනවා කැම්ප් පාක් එකම නෑ. අපේ කාඩියෝ වලට උදව් වෙන එක්සර්සයිස් කරන්න පුළුවන් මැෂින්ස් හයි කරලා තියෙනවා. ඉතින් මේ යන පාක් එකත් ඒ එකක් තමයි. ඉතින් මම දැන් මේ ඉන්න පාක් එක තියෙන්නේ සවුත් ඊස්ට් වලට වෙන්න. ඉතින් ලන්ඩන් කිව්වට ඇත්තටම මේ හරියට පොඩ්ඩක් කැලෑමදයි. ඉතින් ඇත්තටම හිතාගන්නත් අමාරු මේ ලන්ඩන් වගේ නගරයක මෙහෙම මේ පාක් එකක් තියෙනවා කියලා. සාමාන්‍ය අනිත් පාක් එක බලන් ගියාම ගොඩක් වෙලාවට අනිත් පාක් වල තියෙන්නේ කොන්ක්‍රීට් බිල්ඩින් එක හදපු ආකෘති. නමුත් මේ පාක් එක හැදලා තියෙන්නේ මේ ලන්ඩනේ මාජින් එකේ කන්ඩි සයිඩ් එකට ලං වෙන්න. ඉතින් ඒගොල්ලන්ට මේ ස්වභාවිකව මේ පාක් එකේ මැද්දේ වැටලා තියෙනවා දී කඩਿੱටක්. ඉතින් ඒගොල්ලෝ ඒක යොදාගෙන තියෙනවා මේ පාක් එකේ ස්වභාවික ගතිය ඉස්මතු කරන්න. මේ පරිසර පද්ධතිය ගත්තට පස්සේ මේ පරිසර පද්ධතියේ ඉන්නවා සුවිශේෂී ජීවීන් කොටස් කිහිපයක්. ඉතින් අපිට පුළුවන් දැනගන්න බේසිකලිම මේ වතුරේ ඉන්න තාරාවන්. ඉතින් මේ පාක් එකට එන අයගේ තවත් වෙන දවසක් තමයි මේ තාරාවන්ට කන්න දාන එක. ගොඩක් වෙලාවට යාලා ගෙදරින් කෑම අරන් එනවා පාන් වර්ග ඒවා. ඉතින් මාත් අද අරන් ආවා ගෙදරින් කෑම වර්ගයක්. ඉතින් මම දුන්නේ යාලා කෑම. මේ නිමං අර කියපු අනිත් සත්ත කාණ්ඩ කීපය. මෙතන ඉන්න කින්ෆිෂර්ලා අත් කවුරුත් දන්න තාරාව වර්ග කීපයක් ඉන්නවා. ඉතින් ඇත්තට මේ ලස්සන මේ භූමියක් මේ භූමිය. ඉතින් මෙතන තමයි මට ඔයාලට පෙන්වන්න ඕනේ. මේ තියෙන්නේ ඕපන් ජිම් එකක්. ඉතින් මෙතන තියෙනවා කාඩියෝ එක්සර්සයිස් කරන්න අවශ්‍ය කරන මැෂින්ස් කිහිපයක්ම. ඉතින් මේ ආකාරයේ ජිම් ගොඩක් පාක් වල ස්ථාපිත කරලා තියෙනවා. මේ පේන මැෂින් එක මම දැක්කේ අද තමයි. ආවට තියෙන්නේ මේකේ වගේ ෆෝන් එක පුළුවන් කනෙක්ට් කරන්න මේකට. කනෙක්ට් කරලා මේ ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන වගේ ෆෝන් එකේ charge කරගන්න පුළුවන් මේක. ඉතින් මෙතන වෙන්නේ ශක්ති පරිවර්තනයක්. ඔයාලා බඳින චාලක ශක්තිය මේ මැෂින් එක හරහා විද්‍යුත් ශක්තිය බවට පත් කරලා ඉවරලා වගේ ෆෝන් එක පුළුවන් charge කරගන්න. මේ තියෙන්නේ මේ ඔබිටැක් එකක්. ඒක නම් ගොඩක් වෙලාවට ඕනම ජිම් එකක් තියෙනවා. මේ තින්නේ ට්විස්ට් එකක්. මේවා තියෙන ඕනම ජිම් එකක තියෙනවා.
ඉතින් මේක විශේෂත්වය වෙන්නේ අපිට මේ ඕන මැෂින් එකක් අපිට ඔන්ලයින් වෙලා ඇවිල්ලා ෆ්‍රී යූස් කරන්න පුළුවන්. කිසි මුදලක් අය කරන්නේ නැහැ. ඉතින් ගොඩක් දියුණු රටවල මිනිස්සු ගොඩක් ෆිසිකල් හෙල්ත් එක ගැන ගොඩක් හිතනවා. ඉතින් ඒක තමයි මේ රජයෙන් මේ වගේ දේවල් ලබා දෙන්නේ. මේ පේන්නේ චිල්ඩ්‍රන් පාක් එක. ඉතින් ඕනෑම පාක් එක මේ පොඩි ළමයින්ට වෙනම කොටසක් වෙන් කරලා තියෙනවා. අපි එතන ගිහලා බලමු කොහොමද කියලා එක. ඉතින් මේ පේන්නේ චිල්ඩ්‍රන් ඒරියා එක. ඉතින් මෙතන ඒගොල්ලෝ ගොඩාක්ම බලලා තියෙන්නේ සේෆ්ටි එක ළමයිගේ. ඉතින් මේ උදේ කාලේ නිසා මෙතන ළමයි කවුරුත් බලාගන්න බෑ. මොකද මේ රටවල් වල මේ ළමයි සඳහා විශේෂ නීති වගේක් තියෙනවා. ඊයාලා පාසල් කාලේ තුල ඒගොල්ලෝ පාසල් ඉන්න ඕනේ. එහෙම පාසල් නැතුව මෙතනට වගේ ආවොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ අදාළ දෙමාපියන්ට. ඒ නිසා කිසිම කෙනෙක් මේ අවස්ථාවේ බලාගන්න බෑ. මේ සියලු දේවල් මුලින් තමයි ලබා දෙන්නේ. ඒක තමයි විශේෂත්වය. ඉතින් ඔයාලට මේ පොළොව මේක රළු වලට පෙන්වන්නට මේක මේ තාර දාලා වගේ තිබ්බට ඇත්තටම මේක රබර් මැට් එකක් තියෙන්නේ. ඉතින් ගොඩකින් වටනට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ ළඟට. ඉතින් අද මම ආවේ රිවර් විව් වොක් පාක් එකට. ඉතින් මේ වගේ පාක් තව කීපයක් තියෙනවා මේ ආතම. ඉතින් තවත් දවසක මම මේ වගේ පාක් එකට යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අදට මම මේ වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට සුබ දවසක්.